Hi soldiers. ඉතින් සාමාන්‍යයෙන් iPhone එකක් යූස් කරන කට්ටියට සාමාන්‍යයෙන් තමන්ගේ අතින් වැරදිලා ඩිලිට් වෙච්ච ෆයිල් එකක් ආපහු ගන්න එක ගොඩක්ම අමාරු දෙයක්. ඉතින් ඕගලන්ගේ අතින් මැසේජ්, ෆොටෝස්, වොයිස් නෝට්, කන්ටැක්ට්ස්, වීඩියෝස් මේ වගේ ගොඩක් ඉම්පෝර්ටන්ට් දේවල් ඕගලන්ගේ අතින් වැරදිලා මැකිලා වෙන්න පුළුවන්. ඉතින් මේ දේවල් ආපහු රිකවර් කරගන්න එක ගොඩක්ම අමාරු දෙයක් සහ ඒක කරන්න සාමාන්‍ය කෙනෙක්ට ගොඩක්ම අමාරුයි. ඒවගේ අවගලන්ගේ iPhone එකේ ඩිස්පේ එක ගිහිල්ලා එම නැත්තම් මොකද ඉෂුව එකක් වෙලා මේ ෆෝන් එක අපිට ඇක්සස් කරන්න බැරි නම් මේ iPhone එකේ තියෙන data හැම දෙයක්ම එළියට ගන්න එකත් ගොඩක්ම අමාරු දෙයක්. ඉතින් මේ හැම දෙයකටම තියෙන ගොඩක්ම හොඳ සොලියුෂන් එක තමයි මේ UltData කියන software එක කියලා කියන්නේ. ඉතින් මේ UltData කියන මේ software එක පාවිච්චි කරලා ඔයගලන්ට සාමාන්‍ය කෙනෙක්ට උනත් ඔයගලන්ගේ iPhone එකේ තියෙන data ටික රිකවර් කරගන්න පුළුවන් හැකියාව තියෙනවා ඔයගලන්ගේ කම්පියුටර් එක පාවිච්චි කරලා. ඉතින් description එකේ මේ software එකේ link එක හොයාගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ ඔයගලන්ගේ website එක. ඉතින් මේ website එකේ ඔයගලන්ට මේ software එක ගැන වැඩිදුර විස්තර දරගන්න පුළුවන්. මේ software එක use කරන්න කොහොමද, මේ software එකෙන් මොන වගේ දේවල්ද රිකවර් කරන්න පුළුවන්, මේ හැම විස්තරයක්ම ඔයගලන්ට මේ software එකේ බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඔයගලලා බලා ගන්න පුළුවන් supported file, social media, උදාහරණයක් වශයෙන් WhatsApp messages මේ වගේ දේවල් රිකවර් කරගන්නත් මේ software එක පාවිච්චි කරගන්න පුළුවන්. ඉතින් මෙතන තියෙන free download කියන එක click කරලා ඔයගලන්ට මේ software එක ඔයගලන්ගේ කම්පියුටර් එකට මෙන්න මේ වගේ download කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් සාමාන්‍ය software එකක් install කරගන්නවා වගේම ඔයගලන්ට මේක install කරගන්න පුළුවන් ඔයගලන්ගේ කම්පියුටර් එකේ. ඉතින් මේ තියෙන්නේ මේ software එකේ user interface එක ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ගොඩක්ම friendly user interface එකක් තමයි මේකේ තියෙන්නේ. ඉතින් data recovery, system repair, ඒ වගේම backup and restore කියන options ටික බලා ගන්න පුළුවන් මෙතන. ඒ වගේම මෙතන තියෙනවා iPhone, iPad data recovery, ඒ වගේම recovery from the iCloud. සාමාන්‍ය ඔයගලන්ගේ data ටික iCloud එකේ තියෙනවා නම් ඒවා recover කරගන්න. ඒ වගේම recover data from iTunes. ඔයගලන්ගේ backup එක iTunes වල තියෙනවා නම් ඒක access කරන්න බැරි නම් මේකෙන් ඒක recover කරගන්න පුළුවන්. ඒ වගේම WhatsApp, Line, Instagram මේ වගේ apps වලත් ඔයගලන්ට data recover කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් අපි අද බලන්න හදන්නේ කොහොමද මේ software එක පාවිච්චි කරලා සාමාන්‍යයෙන් iPhone එකේ තියෙන data ටික recover කරගන්න කියලා. ඉතින් මම ඔයගලන්ට මේකේ interface එක ටිකක් පෙන්නන්නම්. එතකොට ඔයගලන්ට මේ software එක use කරනකොට ඔයගලන්ට මේ දේවල් අත්හදා බලන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මෙතන තියෙන get start කියන එක click කරාට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් ඔයගලන්ගේ iPhone එක මේකට connect කරන්න ඕනේ. ඉතින් මම මගේ iPhone එක මේකට connect කරගන්න මේ වගේ මගේ iPhone එක කනෙක්ට් කරාට පස්සේ මොන වගේ ඩේටාද මේකෙන් රිකවර් කරගන්න ඕන කියලා මෙතන ලිස්ට් එකක්ම තියෙනවා. ඒ කියන්නේ photos, videos, message, contact, voicemail, call history, FaceTime, call recording, iOS 18 වල තියෙන අලුත්ම feature එක call recording, ඒ වගේම notes ටික, calendar, calculator, third party apps වල අපිට රිකවර් කරගන්න පුළුවන් WhatsApp, Line මේ වගේ දේවල් ටික. ඉතින් මම මෙතන select කරන්නේ photos සහ videos කියන එක. ඉතින් ගොඩක් කට්ටිය මේකෙදි තමන්ගේ අතින් delete වෙච්ච photos සහ videos තමයි recover කරගන්න try කරන්නේ. ඉතින් මම මෙතනදී videos කියන එක untick කරලා photos කියන එක click කරගන්නම්. මේ ටික ඔක්කොම untick කරලා තියෙන්නේ. ඉතින් ඕගලන්ට කැමති දෙයක් අවශ්‍යයි නම් මෙතනින් ඕගලන්ට tick කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මම දැන් scan කියන එක click කරන්නම්. දැන් අපේ device එක මේ වගේ analyze වෙන්න පටන් ගන්නවා. ඉතින් ඕගලන්ගේ phone එකේ තියෙන data අනුව මේක වෙන speed එක අඩුයි. ඉතින් ගොඩක් ඩේටස් තිබ්බට අනිවාර්යයෙන්ම මේක ටිකක් වෙලා ගන්නවා කොහොමත්. ඉතින් මේකෙන් ඔයාලට බලන්න පුළුවන් කොච්චර data ප්‍රමාණයක් මේ software එකෙන් recover කරගත්තද කියලා මෙතන ගන්න පුළුවන්. සාමාන්‍ය files 5728ක ප්‍රමාණයක් මගේ ෆෝන් එකෙන් මේ software එක recover කරගත්තා. ඉතින් මෙතන ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේක scan වෙනවා. ඉතින් මෙතන ඔයගලන්ට බලා ගන්න පුළුවන් අපේ ෆෝන් එකෙන් කොච්චර files ප්‍රමාණයක් මේකේ තියෙනවද කියලා. ඉතින් කලින් අපි බැලුවේ 5000 ගාණක්. ඉතින් දැන් 11000 ගාණක් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ size එකත් මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් මේක 100% scan වුණාට පස්සේ අපිට මේ හැම දෙයක්ම අපිට ආපහු ගන්න පුළුවන් හැකියාව තියෙනවා කම්පියුටර් එකට. ඉතින් මේක සම්පූර්ණයෙන්ම ස්කෑන් වුණාට පස්සේ අපි බලමු මේ data ටික කොහොමද අපි recover කරගන්නේ කියලා. හරි, දැන් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මේක ස්කෑන් වුණාට පස්සේ මෙන්න මේ වගේ තමයි ඔයගලන්ට මේකේ තියෙන ෆයිල්ස් ටික බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙතන ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් photos, videos, ඒ වගේම contacts,
මේ හැමදක්ම බලාගන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් මේක ස්කෑන් වෙන්න ගොඩක් වෙලා ගත වෙනවා. ඉතින් මම මේ ස්කෑන් එක ස්ටොප් කරා. මොකද මම ඕගලන්ට පෙන්වන්න ඕනේ මේක සම්පූර්ණයෙන්ම ස්කෑන් වුණාට පස්සේ කොහොමද මේ දේවල් ටික රිකවර් කරගන්න කියලා අපේ කම්පියුටර් එකට. ඉතින් මේ තියෙන්නේ මම මීට කලින් ඩිලීට් කරපු මගේ ෆෝන් එකේ තියෙන ෆොටෝස් ටික. ඉතින් දැන් ඔයාලා බලා ගන්න පුළුවන් මේ හැම දෙයක්ම අපිට ආපහු රිකවර් කරගන්න පුළුවන් අපේ කම්පියුටර් එකට. ඉතින් අපිට අවශ්‍ය මේ වගේ ෆොටෝස් ටික මේ වගේ සිලෙක්ට් කරගන්න පුළුවන්. ඉතින් ඔයගලන්ට මේ වගේ ගොඩක්ම ලේසියෙන් ඔයගලන්ගේ ෆයිල්ස් ටික රිකවර් කරගන්න පුළුවන් හැකියාව තියෙනවා ඔයගලන්ගේ කම්පියුටර් එකට. ඉතින් මේ තියෙන්නේ අපි රිකවර් කරගත්ත ෆයිල්ස් ටික ෆෝල්ඩර් එක ASSII. ඉතින් මේ ෆොටෝස් හැම දෙයක්ම මීට කලින් මම ඩිලීට් කරගත්ත ෆොටෝස් ටිකක්. ඉතින් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ හැම දෙයක්ම ආපහු ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේ ක්‍රමයට තමයි ඔයගලන්ටත් මේ software එක පාවිච්චි කරලා ඕනෑම දෙයක් රිකවර් කරගන්න පුළුවන් හැකියාව තියෙන්නේ. ඉතින් මේ ටික විතරක් නෙවෙයි ඔයගලන්ට ඔයගලන්ගේ iPhone එකේ තියෙන iOS system එකේ තියෙන repairs උත් මේකෙන් හදන්න පුළුවන්. උදාහරණයක් වශයෙන් forgot password, Apple logo එකේ stuck වෙන ඒවා, ඒ වගේම black screen මේ වගේ දේවල් ඔයගලන්ට මේ software එක පාවිච්චි කරලා ඔයගලන්ට හදන්න පුළුවන්. ඉතින් මම ඒ ගැන ඉස්සරහට ඔයගලන්ට මම වීඩියෝ එකක් ගේන්නම් කොහොමද මේවා use කරන්න කියලා. ඉතින් මේ වගේ වීඩියෝස් හැමදාම බලන්න අනිවාර්යයෙන්ම subscribe කරන්න Sinhala Tech YouTube channel එක. අපි ආයෙත් මේ වගේම වීඩියෝ එකකින් හම්බෙමු.